හායි ඔයාලා හැමෝටම ලස්සන රහසක් අරගෙන තමයි අද මම ආවේ. මගෙන් හැමෝම වගේ අහන ප්‍රශ්නයක් තමයි අක්කේ මොනවද කොණ්ඩෙට ගාන්න හොඳ? අක්කා මොනවද ගාන්නේ? මොනවද මේ දවස්වල පාවිච්චි කරන්නේ? මට දවසට මේ වගේ මැසේජ් අඩුම 10ක්වත් එනවා. ඉතින් අද ඒකට උත්තරයක් අරගෙන තමයි මම ආවේ. මොකද්ද මේ ලස්සන රහස? රූ සිරෝන් වෙතින් අරගෙන එන රූ කේශ. එන්න මං ඔයාලට ඒ ගැන විස්තර කියන්නම්. දිලිසෙන ශක්තිමත් දිග කොණ්ඩයක් අපි කොහොමද හදාගන්නේ? මේ තියෙන එකට හොඳම උත්තරේ. අකලට, පීනසට, වයසට, ජානමය ගැටලු හින්දා, ගර්භණී සමයේදී විවිධ සැර බෙහෙත් හින්දා, රසායනික ද්‍රව්‍ය මේ ප්‍රශ්න නිසා ඔයාගේ කොණ්ඩෙත් යන්න පටන් අරන් ඇති. හැබැයි රූකේශ තුළින් හිස කෙස් වැවෙන වේගය සාමාන්‍ය වේගයට වඩා කිහිප ගුණයකින් වේගවත් කරනවා. කොණ්ඩෙට ආවේණික ලස්සන දීප්තියක් ලබා දෙනවා. අකලට සුදු වුණු අයට දීර්ඝකාලීනව භාවිතා කරන්න පුළුවන් හොඳ ප්‍රතිඵල ලබා දෙනවා. සති දෙකක් හතරක් ඇතුළත ඔයාට මේ වෙනස ටික ටික දැනගන්න පුළුවන් වෙයි. බලන් ඉන්නකෝ. ස්වභාවික අමුද්‍රව්‍ය වලින් නිෂ්පාදනය කරලා තියෙන නිසා බය වෙන්න කිසිම ප්‍රශ්නයක් නෑ. මොනවද මේ ස්වභාවික අමුද්‍රව්‍ය? පිරිසිදු පොල් තෙල්, මුකුණු වැන්න, කී කිරිඳිය, කොහොඹ, කෝමාරිකා, සුදු හඳුන්, එඬරු තෙල්, විටමින් E. ඔයත් අදම අරගෙන බලන්න. ආස හිතේ.